Hi everyone. අද අපි හිතුවා ව්ලොග් එකක් කරන්න. මොකද අද අපි අවුරුද්දට අපේ ගෙවල් වල අයට තෑගි ගන්න යනවා. හැම පාරම වගේ නැතුව මේ පාර අපි හිතුවා වෙනස් දේවල් ටිකක් ගන්න. අපි තාම ඩිසයිඩ් කරලා නෑ. ටවුන් එකට ගිහිල්ලා බලමු මොනවාද අවුරුද්දට අපිට ගන්න පුළුවන් තෑගි දෙන්න වෙනස් දේවල් කියලා. කොළඹ ඉන්ටර්නැෂනල් ෂූ ෆෙයා එක 12 වෙනිදා වෙනකල්ම ගාල්ලේ තියෙනවා කියලා අපිට මගදිම මතක් වුණා. ඉතින් එතන තමයි අයිඩියල්ම ප්ලේස් එක එකම තැනකින් හැමෝටම තෑගි ගන්න කියලා අපි හිතුවා. ඉතින් අපි ඔක්කොටම අවුරුදු තෑගි විදිහට එක එක්කෙනා ආස විදිහේ ෆුට් වෙයාර්ස් ගත්තා. මගේ හිත නම් අම්මා කෙනෙක් විදිහට නැවතුනේ මේ චූටි බබාලාගේ තිබුණ ලස්සන කලෙක්ෂන් එකේ. ඒ වගේම තමයි අවුරුද්දට ගෙදරට එන ඉස්කෝලේ යන පොඩ්ඩෝ කීප දෙනෙක් ඉන්නවා. එයාලා වෙනුවෙන් අපි ස්කූල් ෂූස් ගත්තා. මම කලින් පාර ගිහිල්ලා ඇති වෙනකන් ස්ලිපර්ස් ගත්තත් මට අලුතෙන් ඇවිල්ලා තිබුණ ලස්සන මේ කලෙක්ෂන් එක දැක්කහම නොගෙන ඉන්න හිතුනේ නෑ. ඉතින් මමත් ගත්තා. මම විතරක් නෙවෙයි සගියුටත් ඕනි වුණා තව ෂූ පෙයා එකක්. ඉතින් නෑදෑයන්ට ගන්න අතරතුරේ ලස්සන ෂූස් පෙයාස් ගොඩක් තියෙනවා දැකලා මමත් try කරලා බැලුවා. ඉතින් මේක මට ගානටම ෆිට් වුණ නිසා මම ඒ දෙකත් ගත්තා. හස්බන්ඩ්ට, අපේ මල්ලිට, මගේ මස්සිනාලා දෙන්නට, තාත්තලාට එකම ෆ්ලෝර් එකකින් අපිට ෂූස් ෆුට් වෙයාර්ස් ගන්න පුළුවන් වුණා. ඒක ගොඩක් පහසු වුණා බබත් එක්ක අපිට ෂොප් එකකින් ෂොප් එක විසිට් කරන්න දෙයක් නෑ. එකම තැනකින් ගන්න පුළුවන් නිසා. ඒ අතරේ සගියුට නම් යාළුවෝ ගොඩක් හම්බ වුණා. ඇත්තටම එයාලා හරිම ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් තමයි දෙන්නේ. එන හැම කෙනාටම එක වගේ. ගොඩක් අඩුවට හැමෝම දාන විදිහෙන් ස්ලිපර්ස් එහෙම තියෙන නිසා මම තාත්තටයි හස්බන්ඩ්ගේ තාත්තටයි දෙන්නටම ගත්තා. ඒ වගේම තමයි එතන තියෙන බෑග් කලෙක්ෂන් එක. ඉතින් මම නෑනලාට ඒ වගේම ෆැමිලි එකේ අනිත් බබාලටත් ස්කූල් බෑග්, ක්ලාස් ගෙනියන්න පුළුවන් බෑග්ස් ඒ වගේ ගොඩක් එයාලට වටී කියලා හිතන දේවල් ගත්තා. ඒ වගේම තමයි මම මේ පාරත් කූපන් එක පුරවලා තෑගි දිනා ගන්නත් අවස්ථාවක් හදාගෙනම තමයි අවුරුදු තෑගි එකම තැනකින් අරන් ගෙදර ආවේ.